අදත් සුපුරුදු පරිදි ඉංග්‍රීසි වචන වලට අකුරු ගලපන ස්පෙලිං පාඩම රැගෙන අප ඔබ හමුවට පැමිණියා. ඉතින් විවිධ වචන වලට අකුරු ගලපනකොට කොහොමද අපි ඒ වචන ගලපන්නේ? කොයි විදිහටද අකුරු ගලපන්නේ? මොන වගේ රටාවන්ද අපි අල්ල ගන්න ඕනේ? මේ කාරණා ගැන අදත් අපි අවධානය යොමු කරනවා. ඉතින් වචන ලියනකොට ගොඩාක් වෙලාවට අපිට A E I O U කියන අකුරු තුන මූලික වශයෙන් අවශ්‍ය වෙන බව ඔබ දන්නවා. A අකුරෙන් I යන්නේ ශබ්දය, E අකුරෙන් A යන්නේ ශබ්දය, I අකුරෙන් E යන්නේ ශබ්දය, I අකුරෙන් I ශබ්දයක් ගන්නවා, I අකුරෙන් E යන්නේ ශබ්දයක් ගන්නවා. O අකුරෙන් I යන්නේ ශබ්දය, U අකුරෙන් I යන්නේ ශබ්දය හෝ U යන්නේ ශබ්දය. U අකුරෙන් I යන්න හෝ U යන්න. එතකොට මේ ස්වර ශබ්ද vowel sounds මුල් වෙලා තමයි ඕනම වචනයක් ලියන්නේ. ඒකට අමතරව අපි ඉගෙන ගන්න ඕනේ විශේෂ අක්ෂර සංයෝජන. දැන් අකුරු හතරක් එකතු වුණාම ඒ අකුරු හතරෙන් ඡයන් වෙන අවස්ථා තියෙනවා. T U R E ඡයන්. අද මම ස්ක්‍රීන් එකේ ලියන්න නැතුව මම කියන්නම්. ඔයා ලියන්න. අනිවාර්යෙන් මේ වෙලාවේ පෑනක් කොලයක් අතේ නැත්තම් දූවල ගිහලා පෑනක් කොලයක් අරන්. දැන් හැමදාම මම මේ පාඩම දවල් මේ වෙලාවට එනවනේ ඇවිල්ලා කරනවනේ සජීවීව. ඉතින් ඒ නිසා වෙනම පොතක් තියාගන්න. දැන් ඡයන්න ලියන්නේ T U R E. T U R E ඡයන්. එතකොට picture කියලා අපිට ලියන්න ඕන. පින්තූරය. ඔය ඉස්සෙල්ලම P යන්න ලියන්න. P යන්න ලියන්නේ P I. අල් කයන්නක් කියන ඊළඟට. ඉංග්‍රීසි භාෂාවේ කයන්න શબ્දේ වැඩිපුරම ගන්න C අකුරෙන්ද K අකුරෙන්. ඔයාගේ K අකුර කියලා නැහැ. ඉංග්‍රීසි භාෂාවේ වැඩිපුරම කයන්න શબ્දේ ගන්න C අකුරෙන්. එතකොට අල් කයන්න C වෙනවා. P I C C අකුරෙන් අල් කයන්න pick. ඊළඟට ච කියනකොට T U R E. picture. P I කියන්නේ පියන්න. C අකුරෙන් අල් කයන්න. T U R E ඡයන්. picture. picture කියන්නේ පින්තූරයට යෙදෙන වචන. එතකොට lecture. දැන් ඔබට මතක තියෙන්න ඕනේ ලියන්න ලියන්න. දැන් අපි කියුවා පියන්න නම් PI. ඒ කියන්නේ ඊයන්නේ શબ્දේ ඉන්නේ I අකුරේ. ඒ ඉංග්‍රීසි භාෂාවේ ඊයන්නේ શબ્දේ වැඩිපුරම ඉන්නේ I අකුරෙන්ද E අකුරෙන්ද? මම අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න බලන්න. ඉංග්‍රීසි භාෂාවේ ඊයන්නේ શબ્දේ වැඩිපුර ඉන්නේ E අකුරෙන්ද I අකුරෙන්ද? ඉංග්‍රීසි භාෂාවේ ඊයන්නේ શબ્දේ වැඩිපුර ඉන්නේ I අකුරෙන්. ඉංග්‍රීසි භාෂාවේ E අකුරෙන් වැඩිපුර ඉන්නේ A යන්නේ શબ્දේ. A ඊනා A වෙනවා. එතකොට lecture කියලා ලියනකොට දේශනය. lecture කියන්නේ කතිකාචාර්යවරයා හිම නෙමෙයි හොඳේ. lecture කියන්නේ දේශනය. විශ්වවිද්‍යාලයේ හෝ එවැනි අධ්‍යාපන ආයතනයක විශේෂ දේශනය lecture. ලියන්න LE. ඊළඟට අල් කයන්නක් එනවා. අල් කයන්න C අකුරෙන්. lec. ඊළඟට ඡයන්න T U R E lecture. LEC T U R E lecture. දේශනය. ඕක කතිකාචාර්යවරයා කරනවා නම් ලෙක්චරර් වෙනවා. ඒ කියන්නේ චරචර කියලා සද්දයක් ඇහෙනවා. කැමති නෑනේ චරචර බරබර සද්ද වලට කවුරුත් චරචර ගන්නවට කැමති නෑනේ බරබර ගන්නවා. නමුත් ලෙක්චරර් කියලා શબ્දයක් තියෙනවා. LECT දැන් ච શબ્දේ අපි ගත්තේ TURE කියලා. ඡයන්න කොහොමද එන්නේ? TURE. TURE. ඒක ලියන්න බලන්න ඡයන්න තුන් පාරක් ලියන්න. TURE ඡයන්න, TURE ඡයන්න, TURE ඡයන්න, TURE ඒක ඡයන්න. බොහෝ විට වචන අගට එන ඡයන්න. පුද්ගලයන්ගේ නම් ලියනකොට ඒ ඡයන්න ලියන්නේ. දැන් ලෙක්චරර් කරනකොට මොකද කරන්නේ? අර වචනේ අගට තව ආර අකුරක් දාන්න. ලෙක්චරර් කතිකාචාර්යවරයා කියලා. එතකොට තමයි චර කියලා සත්‍යයක්. අර ලෙක්චර් කියන පදේ අගට තව ආර අකුරක් දාන්න. ඒ විදිහටම පසුගිය දිනවල අපි කතා කළා කල්චර් කියන වචනේ ලියන හැටි සංස්කෘතියද කල්චර් කයන්න CU වෙනවා. දැන් කයන්න શબ્දේ වැඩිපුර ගන්නේ C අකුරේ. නමුත් දැන් මෙතන අල් කයන්න නෙවෙයි කයන්නක් වුණානේ. කයන්නක් වුණොත් CU. කයන්න CU ලිය වෙනවා. කයන්න CO ලිය වෙනවා. මේකට අපි කියන්නේ 50ට 50 නීතිය කියලා. ඒ කියන්නේ කයන්න ලියන ක්‍රම දෙකක් තියෙන්න පුළුවන්. සමහර විට තුනක් තියෙන්නත් පුළුවන්. ගොඩාක් වෙලාවට 50ට 50 නීතිය තමයි. ඒ කියන්නේ
ඒක නැත්තම් මේක. දැන් කල්චර් වල තියෙන්නේ CU කයක්. CU කයක්. මේක මතකෙට ගන්න රටාවක් මේක. රටා හඳුනාගන්න. ඕනවට වඩා පහසුව බලාපොරොත්තු වෙන අයට ඉතින් ජීවිතේ කවදාවත් ජය ගන්න වෙන්නේ නැහැ. ඉංග්‍රීසි නෙමෙයි කිසිම දෙයක් ඉගෙන ගන්න හම්බෙන්නේ නැහැ. නමුත් මේ රටාවන් ඔබට දකින්න පුළුවන්. ගොඩාක් ලේසි වෙනවා ස්පෙලිං. ඕනම වචනයක් කියවන්න පුළුවන්. ඒතර CU නම් කයන්න. අල්ලා යන්නට L අකුර. හල් අකුරකට බොහෝ විට එක අකුරයි. බොහෝ විට එක අකුරයි. අල්ලා යන්න L. කල් CUL. ඡයන්න. ඡයන්න TUR. කල්චර්. කල්චර්. දැන් මේ විදිහටම ඔබට ලියන්න අවශ්‍ය නම් future කියලා අනාගතය. දැන් U අකුරේ අලුත් શબ્දයක් එනවා. U අකුරේ එනවා යන්සේට පාපිල්ල එන શબ્ද. එතකොට F අකුරයි U අකුරයි වුණොත් few වෙනවා. දැන් මේවා ලියන්න ඕන ලියලා පුරුදු වෙන. අද මම ස්ක්‍රීන් එකේ ලියන්නේ නැහැ. ඔයා ලියන්න. මම ලියනකොට ඔයා S දෙකෙන් බලන් ඉන්නව විතරයි. දැන් අද අත හොලවන්න පොඩ්ඩක්. F අකුරයි U අකුරයි වුණොත් few. M අකුරයි U අකුරයි වුණොත් mew. එතකොට future කියලා ලියන්නේ F U ඡයන්න TUR. future කියන්නේ අනාගතය. දැන් මම උතරින් මාරු වෙන්න U අකුරේ U શબ્දේ. U අකුරෙන් අපි කිව්ව යන්සයට පාපිල්ල එන U කියලා શબ્දයක් එනවා. U කියන શબ્දය. අපිට ලියන්න අවශ්‍ය නම් mute කියන වචනේ. mute කියන්නේ ගොළුයි කියන. හඬ නැහැ. ක්‍රියාපදයකුත් වෙනවා mute. MUTE. එතන අල්ට යන්න ලියන්නේ TE කියලා. බොහෝ විට වචනයක් අගට එන හල් අකුර E අකුරක් සමග සම්බන්ධ වෙනවා. MUTE mute. ක්‍රියාපදයක් ලෙසත් ඒ භාවිතා කරන්න පුළුවන්. දැන් Zoom meeting වල අපි බහුලව කියනවා please mute your mics. කරුණාකර ඔබේ mics නිහඬ කරගන්න, ඔබේ mics off කරගන්න කියලා Zoom meetings වල කියන්නේ. please mute your mics. ඒතර mute ලියන්නේ කොහොමද? MUTE. ඔයාලට පුළුවන් chat box එකට දාන්න. අපේ සංවාද කව වලට සහභාගී වෙන අය සංවාද කවියේ breakout rooms වලට ගිහිල්ලා ආයි ප්‍රධාන ශාලාවට එනකොට කෑකොස්සන් ගහනවා. අපි කියනවා please mute your mics කියලා. MUTE mute. YOUR your. MICS mics. please mute your mics. කරුණාකර ඔබේ mics mute කරගන්න. ඒක අඟට එන හල් අකුර E අකුරක් සමග සම්බන්ධ වීම ඉතාම බහුලයි. හුරතල් කියන්නේ වචනේ cute. පොඩි දරුවෙක්ගේ නිකටින් හොල්ලලා අපි කියනවා so cute කියලා. ගොඩාක් හුරතල්. cute puppy කෙනෙක් ගැන අපිට කතා කරන්න පුළුවන්. it's a cute puppy. ඌසුරතල් බලු පැටි. it's කියලා ලියන්නේ I අකුරයි T අකුරයි උඩින්කම S අකුරයි. it is කෙටි කළාම it's a cute puppy. එතන එන්නත් ඕනේ අල් කයන්නට. it's a cute puppy. CUTE cute. PUPPY puppy. එතන අන්න PU පයන්න වෙනවා. ඒ කියන්නේ PU වල පයන්න තියෙනවා. දැන් LU කිව්වොත් ලයන්න වෙනවා. LU ලයන්න වෙනවා. LULL කියන්නේ ලල්. මොකද්ද ලල් කියන්නේ? ලල් කියන්නේ නලවනවට ක්‍රියාපදේ. ලල්ලල්ලා ලාලලා ලල්ලල්ලා ලාලලා ලල්ලා කියලා මාව නැලෙව්වා අම්මා පොඩි කාලේ. ලල්ලා කියලා අම්මා නැලෙව්වා මාව පොඩි කාලේ. එතකොට ලල් කියන්නේ නලවනවට ක්‍රියාපද. LULL ලල්ලල්ලා ලාලලා. දැන් LULL එතන ලයන්න LU. එතකොට අපිට පේනවා මේ අයන්නේ શબ્දයේ U අකුරෙන් හරියට නියෝජනය වෙනවා. එතන මේක 50ට 50 නීතිය. දැන් ඔබ දන්නවා සමහර විට ලයන්න වෙන්නේ LA. නමුත් මෙතන අපි දකින්න බහුලව LU ලයන්න වෙනවනේ. MU මයන්න වෙනවනේ. PU පයන්න වෙනවනේ. වෙනවා. BU බයන්න වෙනවනේ කියලා අන්න ඒක රටාව දකින්න. ඒකට අපි දන්නවා වචනේ දැකපුවම මෙතන තියෙන BU බයන්න. අපි බය නැහැ. අපිට අර සැක නැහැ. අපි දන්නවා මේක අයන්නක් තමයි මේ තියෙන්නේ. කියලා දග්ගල මතකේ රැඳෙන. නලවනවා ලල් මට බෑ ඔයාව නලවන්න. I can't love you. එතන හැබැයි අල්ලා යන්න ඩබල් L එනවා. ඩබල් L එනවා. ඒතකොට ඩබල් අකුරු වෙන තැන් විශේෂයෙන් පාඩම් කරලා ඕනේ මතක තියාගන්න. ඒවට බොහෝ විට නීති නැහැ. ඩබල් වෙන තැන් වල නීති ටිකක් තියෙනවා. මම ඒවා පසුව කියන්නම් සීමිත අවස්ථා. මේ වගේ තැන් වල ඒක පාඩම් කරලාම තමයි ගන්න. නලවනවා ලල් L අකුරු දෙකක් තියෙනවා. ඩබල් නලවනවා කියලා හරි මතක තියාගන්න. රටාවක් දකින්න. දැන් අපි කිව්වේ U අකුරේ
you කියන ශබ්දයක් බහුලව තියෙනවා. අයන්නක් තියෙනවා. you අකුරේ උයන්නක් තියෙනවා. උදාරි කියලා ලියනවා නම් පටන් ගන්න you අකුරේ මොකද උයන්න you අකුර තමයි. උදාරි you අකුර උයන්න දා කියලා ලියන්නේ da දයන්නේ ශබ්දේ d අකුරෙන් නිකන්. දයන්නේ ශබ්දේ ගන්නේ d අකුරේ. උදා you අකුරයි ඊළඟට da රියන්න ri. රියන්න ri. පුද්ගලයාගේ නමක් ලියනකොට නිතර මුල අකුර කැපිටල් වෙන්න ඕන. දැන් ඔයා චන්දන වීරකුමාර නම් චන්දනගේ C අකුර කැපිටල් වීරකුමාරගේ W අකුර කැපිටල්. ඉතින් අපි හැමදාම මේ ස්පෙලිං පාඩම පැය කාලයකට ආසන්න කාලයක් කරනවා ඔබ හමුවට ගෙන එනවා. අපි මේ Facebook එකේ ගොඩක් වෙලාවට සමාජ මාධ්‍යවල යහළු මිත්‍රයන්ට ආමන්ත්‍රණය කරන වචනයක් තියෙනවා dude කියලා. ඒක ලියවෙන්නේ D U D E. D U D E dude කියලා ශබ්ද වෙන්නේ. ඇත්තටම dude නෙවෙයි dude. එතන U අකුර තිබුණාට එතන උයන්නක් ශබ්ද වෙනවා. උයන්නත් ඇදිලා ශබ්ද වෙනවා. dude. D U D E. Hi dude. I hope you are doing well. I hope you are doing well. ලියන්න බලන්න මේ ප්‍රකාශය. Hi dude. I hope you are doing well. කොහොමද යාළුවේ? මං හිතනවා ඔයා හොඳින් ඉන්නවා කියලා. එතන I hope කියන්නේ මම බලාපොරොත්තු වෙනවා කියන එක නෙවෙයි. මං හිතනවා කියන එක. හරි ලස්සන විදියක් ඉංග්‍රීසි වල අපි සාමාන්‍යයෙන් කතා කරන විදිහ. මේව පුරුදු වෙන්න. මනස මේවට පුහුණු කරන්න ඕන. I hope H O P E hope. එතන O අකුරෙන් O යන. H O P E P E වලින් අල්පයන්. රාගට එන අල්පයන් P E උනා. I hope you are doing well. You are doing well කියන්නේ ඔයා හොඳින් ඉන්නවා කියන. එතන do කියන්නේ කරනව නෙවෙයි. ඉන්නවා. හොඳින් ජීවත් වෙනවා. doing. You are doing well. D O I N G doing. well කියන්නේ W E double L. බලන්න වයන් W E. ඒතර අර නලවනවට ලල් වගේ well වල double L එනවා. W E double L. ඒතර double L නේද? ක්ලික් කර ගන්න ඕන මයින්ඩ් එකට ඩක් ගන්න. I hope you are doing well කියන්නේ superb English. මම හිතනවා ඔයා හොඳින් ඉන්නවා කියලා. Hi dude. Hi ලියන්නේ H අකුරයි I අකුරයි. එකක් විශේෂ අක්ෂර වින්‍යාසයක් තියෙන වචනයක්. Hi dude. Hi dude කියලා. dude කියලා શબ્දයෙන් dude. Hi dude. ඒ dude කියන්නේ පා. Hi dude. මම ඇත්තටම සමාජ මාධ්‍යයේ තරම්ම ඇසුරු කරන කෙනෙක් නෙවෙයි. නමුත් අද තරුණ පරපුර 100%ක්ම වගේ සෝෂල් මීඩියා එකේ ඉන්නවා. ඒගොල්ලෝ නිතරම මේ වචන වලින් ආමන්ත්‍රණය කරනවා. මම දන්නේ මේ වැඩසටහන බලන ඔබ සමාජ මාධ්‍යයේ කොයිතරම් කමෙන්ට්ස් දානවද කොයිතරම් ඉංග්‍රීසි වලින් කමියුනිකේට් කරනවද කියලා අනිත් අයත් එක්ක. නමුත් නිකමට හරි ඔයාගේ මිතුරෙකුට මේ වගේ කමෙන්ට් එකක් දාන්න තරම් ඔබ ශක්තිමත් වෙන්න ඕනේ. එහෙම නැත්නම් වගේ වැඩක් නැහැ. අද නූතන පරපුර සමාජ මාධ්‍ය ඇසුරු කරනවා නම් මේ වගේ පොඩි කමෙන්ට් එකක් හරි යාළුවෙකුගෙන් ඉඳලා හිටලා සැප දුක් අහනකොට මේ විදිහට තමයි අහන්නේ. ගොඩාක් බજાર පැත්තට බැස්සොත් තමයි hi bro කියලා කියන්නේ. hi bro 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 hi bro brother වල කෙටි කිරීමක්. කොහොමද සහෝ ඉස්සර අපෙත් තිබුණ භාවිතේද? ඔය සමාජ මාධ්‍යයේ ඉන්න කලින් සහෝ කියලා අපි කතා කළා සහෝදරයා. ඒත් බજાર එකේ භාවිතය. දැන් මෙතන කියන්නේ hi bro. hi කියන්නේ h අකුර I අකුර. h අකුර කැපිටල් වෙනවා. hi dude කියලා කියනවා. hi dude. I hope you are doing well. මම හිතනවා ඔයා හොඳින් ඉන්නවා කියලා. ඒක උත්තර දෙන කෙනාට කියන්න පුළුවන්. yeah I'm doing good. එතන නිකම්ම good කියලා විතරක් කිව්වත් කමක් නැහැ. හොඳයි හොඳින් ඉන්නවා. good. well ඉතින් මේ ස්පෙලිං පාඩමත් එක්ක අපි ගොඩාක් ප්‍රායෝගික දේවල් ඔබ සමග සාකච්ඡා කරනවා. හෙට සුවරුදු පරිදි දවල් 12:45ට සජීවීව මාව හමුවට එනවා මේ වගේ පුංචි ස්පෙලිං පාඩමක් අරගෙන. අමතක කරන්න එපා 12:45 12:46 47 මොකද මම මේ වැඩසටහන ලයිව් යන නිසා ඒක ඕපන් කරනකොට ඔන් කරනකොට පොඩි වෙලාවක් ගන්නවා මම ඊමේල් ඇඩ්‍රස් එක දෙන්න ඕනේ ලයිව් කරනකොට තමයිට මගේ ෆෝන් එකට එනවා පොඩි වෙරිෆිකේෂන් කෝඩ් එකක් ඉතින් ඕවා දෙන්න ඕනේ පොඩි විනාඩි දෙකක් තුනක් එහෙම වෙන්න පුළුවන් නමුත් අපි හැමදාම 12:45ට බලාපොරොත්තු වෙන්න එනවා අනිවාර්යයෙන්ම සජීවීව හෙටත් 12:45 අනිවාර්යෙන් එනවා see you tomorrow wish you all the best